මේ අපේ තාත්තගේ පුහුල් කොටුව ගයිස්. මේ ඉන්නේ අපේ තාත්තා. මේන් බලන්න මේන් පුහුල්. ආ පුහුල් නම් පුහුල් ඈ. මේ මේ ලොකු ගෙඩි. මේ තව තියෙනවා මේ. ආ ඔන්න පුහුල්. ආ පුහුල් දැකලා නැති අය පුහුල් බලා ගන්න ඈ. ඕ ඔන්න තියෙනවා පුහුල්. මේ තව ගෙඩියක්. ඕ මේ ඔයාලට කලාතුරකින් බලන්න ලැබෙන්නේ පුහුල්. ඕ බලන්න. මේ ඔය පුහුල් වැටෙන හින්දා තමයි මේ ඉල්ලලා තියෙන්නේ. මේ ඈ ආ මේ පුහුල්. පේනවනේ. මේකට තාත්තේ වතුර දානවද? වතුර දැන් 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 වැස්සට ඈ? වැස්ස දැන් තියෙන්නේ. ආ දැන් ඒක හින්දා දාන්නේ නෑ. කොටුවෙන් පිට හැදිච්ච. මේ මල් හැදිලා තියෙන මේ මල් වලට මේ ගෙඩි එනවද? ඒ මල් බොරු මල්. මේවා බොරු මල්. මේකේ ගෙඩි ආ මේක ගෙඩි එන මල. මේ මේ. ආ මේක. ගෙඩි ඇවිල්ලා ඒවා මේ ඔතන එකක් තියෙන තව පොඩි එකක්. ආ මෙතන නේ මේ තියෙන්නේ. ආ හැදීගෙන එන එක. ඔන්න තියෙනවා පුහුල්. මේ ගෙඩි ලොකු ඈ කොහෙද? ආ මේ පැත්තෙත් තියෙනවලු ගයිස්. බලමු. කෝ? ආ අතනක් තියෙනවනේ. යම් බලන්න. කොච්චි නයි කොච්චි තියෙනවා මේ නයි කොච්චි. ගෙඩියක් බිම. ආ මේ තියෙන්නේ පුහුල්. ගෙඩිය. ආ මේ පුහුල් ගෙඩියක් මේ. ලොකුයි නේ? ෂා. මේ ගව. ආ මේකේ මේ ආ මෙතන මේකේ ගෙඩි දෙකක් තියෙනවා නේ? ඔව්. නියමයි ඈ. ලොකුවට සාත්තුවක් ඕනේ නැද්ද? දැන් ඉතින් සාත්තු කරන්න දැන් ඉතින් දැන් ඉතින් ගන්නවා එක. ඈ? දැන් ඉතින් සාත්තු කරන්න දැන් බිමට දාන්න යන්නේ. ආ. මේ ඉවරලා කොටුව. මේක? ඔව්. එහෙමද? දැන් මේ අත හදන්න යන්නේ. ඈ? අතන අතන. ආ හා. පුහුල්. බිම දාන්න. ආ හා. මැස්ස ගහන කරදරයක් ගෙඩි කඩා හැලෙනවා.